තෙරුවන් ඔබ සියලු දෙනාට සාදරයෙන් පිළිගන්නවා ICT පන්තිය YouTube channel එකට. අද මම ඔයාලත් එක්ක කතා කරන්නේ ICT NVQ level 4 theory විභාගයේ 2022 ජූලි ප්‍රශ්න පත්‍රයේ structured පළවෙනි ප්‍රශ්නය. මේක පළවෙනි ප්‍රශ්නයේ පළවෙනි කොටස තමයි MS Word හි පරිශීලකයන්ට පිරිනැමීමට විවිධ විශේෂාංග ඇත. MS Word දිහති විශේෂාංග 4 ලයිස්තුගත කරන්න. එකක් තමයි typing and editing test. type කරන්න පුළුවන් ඒ වගේම edit කරන්න පුළුවන්. ඊළඟට ability to enter and format test. formatting කරන්න පුළුවන්. තුන්වෙනි එක තමයි ability to save document. අපිට save කරන්න පුළුවන්. අනිත් එක ability to print document. අපිට මේක print කරන්න පුළුවන්. ඊළඟට අවසාන එක mail merge and word wrapping කියන එක. අපි mail merge එකෙන් කරන්නේ පරිශීලකයන් කිහිප දෙනෙකුට. ඒ කියන්නේ ගොඩ දෙනෙකුට අපි යවනවා එකම ලිපිය ඇඩ්‍රස් එක අපේ නම ඒව වෙනස් කරලා. පළවෙනි ප්‍රශ්නයේ දෙවෙනි කොටස තමයි MS Excel හි සූත්‍ර and formulas. සූත්‍ර කියන්නේ formulas සහ ශ්‍රිත functions අතර වෙනස කුමක්ද? සූත්‍රයක් කියන්නේ Excel හි පරිශීලකයෙකු විසින් නිර්මාණය කරන ලද සමීකරණයක්. උදාහරණයක් විදිහට දැන් හිතනකො 4යි 3යි එකතු කරන්න තියෙනවා. හරිද? මේකේ තියෙන්නේ මේ C1 සෙල් එකයි C2 සෙල් එකයි එකතු කරන්න කියලා. එතකොට අපි සමාන ලකුණු දාලා C1 දන C2 නේ ගහන්නේ. A formula is a equation designed by a user in Excel. පරිශීලකයන් විසින් තමයි නිර්මාණය කරන්නේ සමීකරණය. හරිද? එතකොට ශ්‍රිතයක් කියන්නේ මොකද්ද? ශ්‍රිතයක් කියන්නේ ෆන්ක්ෂන් එකක්. ශ්‍රිතයක් කියන්නේ පැතුරුම් පත හේතුමේ පූර්ව නිශ්චිත ගණනය කිරීමකි. ඒ කියන්නේ free define ඒවා. ඒ කියන්නේ inbuilt හදලා තියෙන්නේ. While a function is a predefined calculation in the spreadsheets application. Example සමානයි කියලා අපි sum function එක, average function එක. ඒ වගේ ඒවා අපිට ගන්න පුළුවන්. ඊළඟට තියෙනවා සෙවුම් යන්ත්‍රවල කාර්යයන් මොනවාද? සෙවුම් යන්ත්‍ර සඳහා උදාහරණ දෙකක් දෙන්න. Search engine are necessary for locating, sorting and storing and ranking the value of information on the web. ඒ කියන්නේ සෙවුම් යන්ත්‍ර අන්තර්ජාලයේ තියෙන තොරතුරු වල වටිනාකම ස්ථානගත කිරීම, වර්ග කිරීම, ගබඩා කිරීම සහ ශ්‍රේණිගත කිරීම සිදු කිරීම සිද්ධ කරනවා. උදාහරණ තමයි google.com, yahoo.com, win.com, mars.com, msn.com. What are the benefits of using BCC in email? BCC කියන්නේ මොකද? blind courtesy copy කියන එක. blind courtesy copy එකෙන් කරන්නේ ඔවුන්ගේ අනන්‍යතාවය එකිනෙකාට හෙළි නොකර බහුවිධ ලබන්නන් වෙත. ඒ කියන්නේ බහුවිධ ලබන්නන් කියන්නේ multiple recipient වෙත විද්‍යුත් තැපෑලයක් ඇවීමට ඉඩ සලසන විශේෂාංගයක්. Why we use slide master in the PowerPoint? The slide master is the top slide in the thumbnail pane on the left side of the window. හරි මේක තමයි මේ බලන්න අපි slide master එක ගන්න පුළුවන්. මෙන්න මෙහෙම අපි PowerPoint එක දැන් තියෙනවා කියලා හිතමු මේ විදිහට. මම මෙතන view කියන එකට ගිහිල්ලා යනවා slide master. එතකොට මේ උඩම තියෙන thumbnail pane එකේ උඩම තියෙන එක අපි කියනවා slide master කියලා. එතකොට මේ slide master එකට යටින් තියෙන layout master කියන එක. හරි මේක අපිට close master view කියන එකෙන් අපිට ආයි normal තත්ත්වයට පත් කර හැකියි. Making when you want all your slides to contain the same font and images, logos. අපිට මොනවා හරි හැම page එකකටම logo එකක්, එකම සමාන image එකක්, එකම වර්ගයේ font දාගන්න ඕනි නම් you can make those changes in one place by using master slide. Using slide master. slide master එක භාවිතා කරලා අපිට ඒවා එකම තැනක ඉඳන් change කරන්න පුළුවන්. ඉතින් අද මම ඔයාලත් එක්ක කතා කරේ 2022 ජූලි මාසයේ ICT NVQ level 4 වල පැවැත්වුණු තියරි විභාගයේ පළවෙනි ප්‍රශ්නය. පළවෙනි ස්ට්‍රක්චර්ඩ් ප්‍රශ්නය.
මම හිතනවා මේ පාඩම ඔයාලට ගොඩක් හොඳින් තේරෙන්නේ නැති කියලා. මේ පාඩම අවංකව තේරුණා කියලා ඔයාට ඔයාගේ හිතට දැනෙනවා නම් මේ වීඩියෝ එකට කමෙන්ට් කරන්න, ලයික් කරන්න, තවත් ඔයාගේ යාළුවෙක්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තාමත් ඔයාලා මගේ ICT පන්තිය YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම ගිහින් ICT පන්තිය YouTube channel එක subscribe කරලා ඒ ඉස්සරහා තියෙන bell icon එක press කරලා all කියන command එක ලබා දෙන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. සුබ දවසක් රැඳී සිටිය සියලු දෙනාටම.